Hello everyone. අද තාව අලුත්ම වීඩියෝ එකක් අරගෙන. සාමාන්‍ය ෆොටෝග්‍රැෆි කරන හැමෝටම වගේ තියෙන ඉන්ට්‍රස්ට් එකක්. එහෙම නැත්නම් ආසාවක් තමයි තමන්ගේ ෆොටෝග්‍රාෆ් ටිකක් පොඩක් ලස්සන කරගන්න එක තියෙනවට වැඩියනේ. ගත්තට වැඩිය පොඩක් ලස්සන කරගන්න ගොඩක් කට්ටිය කැමති. මේකදී අපි නිතරම කරන දෙයක් තමයි කලර්ස් ඇඩ්ජස්ට් කරන එක. ඒ කියන්නේ වර්ණ වලට කරන වෙනස්කම් තමයි සාමාන්‍යයෙන් ප්‍රධාන දෙයක් හැටියට අපි සලකන්නේ. ඉතින් ඕගොල්ලෝ ෆොටෝග්‍රැෆි වලට අලුත් වුණත් එහෙම නැත්නම් ප්‍රොෆෙෂනල් කෙනෙක් වුණත් ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම කලර් ග්‍රේඩින් එහෙම නැත්නම් කලර් වලට වෙනස්කම් ෆොටෝග්‍රාෆ් එකට කරනවම තමයි. ඉතින් මේ විදිහට කලර්ස් වල වෙනස්කම් කරනකොට ඕගොල්ලෝ එක එක softwares පාවිච්චි කරනවා ඇති. හැබැයි දැනට අපි පාවිච්චි කරන softwares වලින් Adobe Lightroom, ඒ කියන්නේ Lightroom desktop එක සහ mobile app එකකින් දෙකම color adjustments වලට නියමටම හදන්න පුළුවන්, edit කරන්න පුළුවන් software එකක් තමයි Lightroom කියලා කියන්නේ. ඉතින් Lightroom එකේ color adjustment කරන්න ක්‍රම ගොඩක් තියෙනවා. ඒ කියන්නේ එකක් දෙකක් නෙමෙයි, මම හිතන්නේ ක්‍රම 10ක් විතර තියෙනවා. නමුත් අද මේ වීඩියෝ එකෙන් මම ඔයගලන්ට කතා කරන්න යන්නේ Lightroom එකෙන් අපිට colors adjust කරන්න පුළුවන් ප්‍රධාන ක්‍රම 5ක් ගැන තමයි කතා කරන්න ලෑස්ති වෙන්නේ. ඔව්. ඒ කියන්නේ මේ ක්‍රම පහ ඔයගොල්ලෝ දන්නවා නම් ඔයගලන්ට හරිම ලස්සනට ඉක්මනින් Lightroom එක use කරලා colors adjust කරගන්න පුළුවන් ඕනම photography එකකට. උට මොකද්ද adjust කරන්න photography කියන එක වැදගත් වෙන්නේ නැහැ. මොන වගේ look එකක්ද ඔයාලට ගන්න ඕන කියන එක decide කරන්න නම් ඔයාලට මේ මම කියලා දෙන ක්‍රම පහෙන් මොන ක්‍රමයේද පාවිච්චි කරන්නේ, එහෙම නැත්නම් මොන ක්‍රම එකක්ද දෙකක්ද මික්ස් එකේ පාවිච්චි කරනවද, ඒ වගේ දෙයක knowledge එක ඔයගලන්ට ඕන වෙනවා. ඉතින් මේ ටික ඇත්තට මෙච්චර අමාරු දේවල් නෙවෙයි. කොහොම වුණත් මේ හැම tool එකක්ම master කරන්න නම් ගොඩක් කල් මේවා පාවිච්චි කරලා ගොඩක් මේවා tweak කරලා බලලා හිට මේට දාලා එක එක photos වලට edit කරලා apply කරලා එහෙම ඉගෙන ගන්න ඕනේ. නමුත් මම අද කියලා දෙන්නම් basically මොන වගේ options ද ඔයගලන්ට තියෙන්නේ Lightroom එක පාවිච්චි කරලා colors edit කරන්න කියලා. ඉතින් මේ ක්‍රම පහෙන් අන්තිම එක මම ඔයගලන්ට කියලා දෙන්නම්. අන්තිම tip එක පොඩ්ඩක් වැඩි ගොඩක් කට්ටිය පාවිච්චි කරන option එකක් නෙවෙයි. හැබැයි මම නම් නිතරම පාවිච්චි කරනවා මේ option එකත්. ඒකත් අනිවාර්යයෙන්ම බලන්න අමතක කරන්න එපා. හරි, මම මෙන්න මේ ෆොටෝ එක තමයි අද ඔයගලන්ට කලර්ස් එඩිට් කරන එක සම්බන්ධව පෙන්වන්න යූස් කරන සාම්පල් ෆොටෝග්‍රාෆ් එක. මේ ෆොටෝග්‍රාෆ් එක මම ගත්තේ පොළොන්නරුව ගිරිතලේ වැවේදී. මේක ටිකක් ග්‍රීන්ස්, බ්ලූස්, රෙඩ්ස් වගේ කලර් මික්ස් එකක් තියෙන නිසා මම මේක තෝරගත්තා. මොකද එතකොට ඔයගලන්ට බලන කට්ටියට පොඩ්ඩක් මේකේ කලර්ස් චේන්ජ් වෙන එක ගැන පොඩි අවබෝධයක් ලැබෙයි වෙන ෆොටෝ එකකට වැඩිය. හොඳයි. මම දැන් කියන්නේ Lightroom එකේ කලර්ස් වෙනස් කරන්න පුළුවන් පළවෙනි ක්‍රමය. පළවෙනි ක්‍රමය තමයි white balance එක. white balance කියන එක ඇත්තටම අපිට සාමාන්‍යයෙන් කැමරාස් වලත් හම්බ වෙනවා. මොකද ඒකේ තේරුම තමයි white balance එකෙන් අපි ගොඩක් වෙලාවට කරන්නේ අපේ atmosphere එක, අපි photograph එක ගන්න තැන තියෙන correct white balance එක. නැත්නම් correct color temperature එක කැමරා එකේ සටහන් කර ගැනීම තමයි white balance එකෙන් සිද්ධ වෙන්නේ. ඉතින් white balance එක වැරදියට ගත්තොත් ගොඩක් වෙලාවට ෆොටෝග්‍රාෆ් එකක් වැඩියෙන් warm පැත්තට යනවා. ඒ කියන්නේ කහ පාට වෙනවා. නැත්නම් වැඩියෙන් cold පැත්තට යනවා. ඒ කියන්නේ නිල් පාට වෙනවා. ඉතින් මේ වගේ errors හදාගෙන තමයි ගොඩක් වෙලාවට අපි white balance tool එක පාවිච්චි කරන්නේ Lightroom එකේ. හැබැයි white balance එක පාවිච්චි කරලා අපිට colors වල major changes කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් white balance කියන එක අපිට හම්බ වෙන්නේ මෙන්න මේ විදිහට Lightroom එකේ develop module එකට ගියාම ඒකේ basic settings වල තමයි අපිට white balance එක හම්බෙන්නේ. ඒකේ මුලින්ම හම්බෙන setting එක තමයි මේ තියෙන්නේ white balance එක. ඔයගලන්ට පේනට මේ photograph එකේ white balance එක ටිකක් විතර වම් පැත්තට වෙන්න, ඒ කියන්නේ cold පැත්තට වෙන්න තමයි තියෙන්නේ. මොකද මේකේ warm tones අඩු නිසා. ඉතින් අපිට මෙන්න මේ විදිහට white balance slide එක අඩු වැඩි කරාම colors වල changes කරගන්න පුළුවන්. white balance change එක සාමාන්‍යයෙන් වම් පැත්තට අරන් ගියාම අපිට මේකේ photograph එකේ cold tone එක මෙන්න මේ විදිහට වැඩි වෙනවා. මේක දකුණු පැත්තට අරන් ගියාම temperature එක අඩු වෙන්න වැඩි වෙන්න අපිට මේකේ warm tone එක ලැබෙනවා මෙන්න මේ විදිහට. ඔයාලට පේනද සාමාන්‍යයෙන් මේක නිකන් උදේ පාන්දර ගත්ත ෆොටෝග්‍රාෆ් එකකින් ඉඳලා සාමාන්‍යයෙන් හැන්දෑව ගත්ත ෆොටෝග්‍රාෆ් එකක් වගේ look එකක් ගන්න white balance එකකින් පුළුවන්. ඉතින් white balance එකත් එක්ක අපිට මේ tint එක කියන option එකකුත් හම්බෙන්නේ. ඉතින් white balance එකෙන් අපිට ඕනම කරන look එක ගන්න බැරි නම්, ඕනම කරන කලර් එක ගන්න බැරි නම් අපිට මෙන්න මේ විදිහට tint එකත් අඩු වැඩි කරලා අපිට ඕන කරන look එක ගන්න පුළුවන්. ටෙක්නිකලි බලුවම මේ white balance කියන option එක ඇත්තටම white balance එක හදාගන්න දීලා තියෙන option එකක් වුණාට අපිට colors යම් කිසි ප්‍රමාණයකට ලස්සනට වෙනස් කරගන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න ඕන දේ තමයි white balance එක පාවිච්චි කරනකොට සාමාන්‍යයෙන් මේක ෆොටෝග්‍රාෆ් එකේ හැමතැනටම ඇප්ලයි වෙනවා. ඉතින් අපිට මේක සිලෙක්ට් කරලා ඇප්ලයි කරන්න පුළුවන් විදියකුත් තියෙනවා. නමුත් ඒක ගැන මම මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. නමුත් ඔයගොල්ලෝ මතක තියාගන්න සාමාන්‍යයෙන් white balance වගේ දෙයක් ඇප්ලයි කරනකොට ෆොටෝග්‍රාෆ් එකකට ඒක overall ෆොටෝග්‍රාෆ් එකටම ඇප්ලයි වෙනවා. ඉතින් ඒක තමයි පළවෙනි ක්‍රමය. ඊළඟට අපි කතා කරමු මොකක්ද දෙවෙනි ක්‍රමය Lightroom එකෙන් colors adjustment කරගන්න පුළුවන් ලේසිම විදිය කියලා. ඒක තමයි මේ HSL/color එහෙම නැත්නම් hue saturation luminosity/color කියන slider set එක. ඉතින් මේ set එකට ගියාට පස්සේ ඔයගලන්ට විශේෂ දෙයක් පේනවා ඇති. ඒක තමයි
මේක ඇතුලේ hue එක saturation එක සහ luminance කියන values ඔක්කොම හදා ගන්න පුළුවන්. ඊට අමතරව අපිට තව option එකක් දීලා තියෙනවා මේකේ මෙන්න මේ විදිහට color separate කිරීමේ හැකියාවක් අපිට දීලා තියෙනවා. ඉතින් මේක තමයි ඉතාමත්ම ලේසිම ඒ වගේම ඉතාමත්ම වැදගත්ම feature එක Lightroom එකේ අපිට ලැබෙන Lightroom Photoshop වගේ softwares වලට අපිට යනකොට ලැබෙන ප්‍රධානම feature එකක් තමයි මේක. මම ඔයගොල්ලන්ට පොඩ්ඩක් මේක කරලා පෙන්නන්නම්. මේක දැන් පොඩ්ඩක් මම පැත්තට අවිලා තියෙන මම හිතන්නේ මම white balance එක කලින් මේක set කරපු නිසා නමුත් මම මේක white balance එක තිබ්බ ගානටම set කරගන්න. right මෙන්න මේ ගානෙන් තිබ්බේ. okay. හරි. hue saturation luminosity කියන එකෙන් උදාහරණයක් වශයෙන් ගත්තොත් මෙන්න මේකේ මේ තැඹිලි පාට කියන එක select කරොත් මට මේකේ hue එක වෙනස් කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ තැඹිලි පාට වෙනස් වෙන තැඹිලි පාට areas වෙනස් වෙන හැටි. ඒ වගේම මට මේකේ saturation එක නැත්නම් කලර් එක වැඩි කරගන්න පුළුවන්. පේනවාද ලස්සනට තැඹිලි පාට වැඩි වෙනවා. ඒ වගේම ඒ තැඹිලි පාට කියන වර්ණේ luminosity එක නැත්නම් දීප්තිය වැඩි කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. right. ඔන්න බලන්න saturation එක, දීප්තිය, saturation එක සහ hue එක කියන තුනම අපිට මෙන්න මේ විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් blue වගේ කලර් එකක් තව select කරන්න ඕගලන්ට ලොකු වෙනසක් පේ බලමු. hue එක ඉතින් මෙන්න මේ විදිහට වෙනස් වෙනවා. ඒ වගේම saturation එක වැඩි කරන්න පුළුවන්, luminosity එක වැඩි කරන්න හරි අඩු කරන්න හරි පුළුවන්. මෙන්න මේ වගේ ලොකු changes කරගන්න පුළුවන් අපිට මේ HSL/color කියන option එක ගියා නම් Lightroom එක ඇතුලේ. ඉතින් Lightroom එකේ මෙන්න මේ option එකත් ඉතාමත්ම වැදගත් option එකක් හැටියට දෙවෙනි option එක හැටියට colors adjust කරන්න ඕගොල්ලන්ට introduce කරලා දෙන්න පුළුවන්. ඉතින් මේ sliders වල තව ගොඩක් වැඩ තියෙනවා. ඉතින් පොඩ්ඩක් මේක ඇතුලට ගිහිල්ලා පොඩක් අතපත ගාලා බලන්න කොහොමද මේ වැඩේ සිද්ධ වෙන්නේ කියලා right. හැබැයි මතක තියාගන්න ඕන දෙයක් තමයි HSL/color එහෙම නැත්නම් hue saturation luminosity කියන feature එක ඇතුලේ. ඒ කියන්නේ මේ අපිට දීලා තියෙන facility එක ඇතුලේ අපිට තියෙන ප්‍රධානම දේ තමයි colors වෙනස් කරලා අඳුර ගන්න පුළුවන්කම. ඒ වගේම colors වෙනස් කරලා අපිට adjust කරන්න පුළුවන්කම. ඉතින් ඕගොල්ලෝ දන්නවා අපිට අවශ්‍යතාවයක් තියෙනවා green color එක. මේ වගේ උදාහරණයක් ගත්තොත් green color එක අපිට පුළුවන් මේ වගේ fall green කියන පැත්තට අරගෙන යන්න පුළුවන් ඕන නම්. ඕගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේකේ green color එක fall green පැත්තට ගියා. එහෙම නැත්නම් නිකන් vivid green පැත්තට මේ විදිහට අරන් යන්න පුළුවන්. ඉතින් එහෙම කරනකොට ඕගොල්ලන්ට පේනවා ඇති මේකේ green color එක නැති areas වලට කිසිම විදියකින් වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. ඊළඟට colors adjust කරන්න තියෙන අපිට ලැබෙන හොඳම tool එකක් තමයි මෙන්න මේ tone curve කියන tool එක. tone curve කියන tool එක ඇත්තටම colors වලට වැඩිය අපි මූලිකවම පාවිච්චි කරන්නේ මේකේ exposures. එහෙම නැත්නම් highlights, mid tones සහ shadows කියන areas වල changes කරගන්න තමයි tone curve එක පාවිච්චි කරන්නේ. මම ළඟදී වීඩියෝ එකක් කරන්නම් මේ tone curve එක කොහොමද හරියට පාවිච්චි කරන්න කියලා. හැබැයි මේක ඔයගලන්ට පේනවා ඇති මේකත් එක්කම මේ global setting එකට අමතරව මේකේ color channels තුනක් පෙන්නලා තියෙනවා. රතු, කොළ පාට සහ නිල් වර්ණය. ඒ කියන්නේ red, green, blue color channels තුනක් තියෙනවා. ඉතින් මේ විදිහට අපි color channel එකක් පාවිච්චි කළා. මේකේ curve එක අපි වෙනස් කරගත්තොත් මෙන්න මේ විදිහට අපිට colors වලට change එකක් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ dramatic colors නිකන් අමුතු color grade කරපු look එකක් අපිට ගන්න පුළුවන්. අපි තව ටිකක් බලමු මොනවද කරන්න පුළුවන් කියලා. හරි මේක බලමු green color එක ගත්තොත් අපිට පුළුවන් මේ උඩ කොටස ගත්තොත් අපිට වම් පැත්තට මේකේ green color එක හම්බ වෙනවා. ඒ වගේම green එකේ opposite එක හැටියට ගත්තොත් green එකේ opposite එක magenta එක හැටියට තියෙනවා. ඔයගොල්ලෝ color wheel එක දැකලා තියෙනවා නම් දන්නවා ඇති. green එකේ opposite එක magenta නිසා සාමාන්‍යයෙන් අපි මේකේ curve tone එක opposite side එකට වෙනස් කරොත් මේකට magenta කියන වර්ණය එකතු වෙනවා. මේ colors වෙනස් කරගන්න පුළුවන් අපිට tone curve එක පාවිච්චි කරලා. ඉතින් මේ වගේ හරි ලස්සන අමුතු වෙනස් දේවල් කරගන්නත් පුළුවන් අපිට මේ tone curve කියන එක පාවිච්චි කරලා. දැන් බලමු blue color එකත් පොඩ්ඩක් test කරලා බලමු. blue color එක අපිට පුළුවන් පොඩ්ඩක් blue side එකට මෙන්න මේව තව ටිකක් වැඩියෙන් ගෙනියන අතරම අපිට පුළුවන් shadows විතරක් පොඩ්ඩක් green පැත්තට අරන් එන්න. පේනවද? මෙන්න මේ වගේ අමුතු වෙනසක් තමයි සිද්ධ වෙන්නේ. දැන් මේක ඇත්තටම මෙන්න මේ වෙනස්කම් අපිට මේ Lightroom එක වගේ software එක ඇතුලේ ඉන්න ගමන් y කියන key එක press කරා නම් අපිට before and after comparison එකක් බලා ගන්න පුළුවන් මේක කරන අතරතුරද. ඉතින් ඕගොල්ලන්ට තේරෙන්නේ නැති මෙන්න මේ tone curve කියන option එක පාවිච්චි කරලා අපිට ලොකු changes ටිකක් colors වල කරගන්න පුළුවන්. මේ තමයි Lightroom එක පාවිච්චි කරලා colors change කරගන්න පුළුවන් හතරවෙනි ක්‍රමය. මේකට අපි කියනවා color grading කියලා. මේක ටිකක් advanced tool එකක්. මොකද සාමාන්‍යයෙන් color grading කියන එක පාවිච්චි කරන්නේ coloristලා එහෙම නැත්නම් advanced editorsලා තමයි පාවිච්චි කරන්නේ. හැබැයි color grading කියන එකත් හරිම interesting tool එකක්. මේකේ තියෙන දේ තමයි අපිට සාමාන්‍යයෙන් colors adjust කරනකොට අපිට colors adjust කරන්න සිද්ධ වෙන්න පුළුවන් මේකේ overall look එකට. එහෙම නැත්නම් මේකේ shadows වලට, එහෙම නැත්නම් mid tones වලට, එහෙම නැත්නම් highlights දැන් සාමාන්‍යයෙන් මේ වගේ දීප්තිමත් areas වලට, නැත්නම් shadows තියෙන areas වලට වෙන වෙනම apply කරන්න සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් මේ color grading කියන options වලට ගියාම අපිට ඒක කරන්න හැකියාව තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා වගේ මේකේ shadows, එහෙම නැත්නම් mid tones, ඊට පස්සේ highlights වගේ වෙන වෙනම
කලර්ස් ඇඩ්ජස්ට් කරන්න පුළුවන් හැකියාව දීලා තිනවා. හැබැයි මේක පාවිච්චි කරනකොට අපිට සාමාන්‍යයෙන් කලර් වීල් එක සම්බන්ධව අයිඩියා එකක් තියෙනවනේ. මේක තමයි අපි කියන කලර් වීල් එක. ඉතින් කලර් වීල් එකේ මොන වගේ කලර් බැලන්ස් එකක්ද තියෙන්නේ? මේකේ මොන කලර්ස්ද මේකට යාබදව තියෙන කලර්ස් මොනවද? ඔපොසිට් කලර්ස් මොනවද වගේ දේවල් ගැන පොඩි අයිඩියා එකක් ඕගලන්ට තියෙන්න ඕනේ. හැබැයි නිකන් අතපත ගාලා බලලා හොඳ ලුක් එකක් හොයාගන්න පුළුවන්. ඉතින් උදාහරණයක් වශයෙන් බලමු අපිට මේක පොඩ්ඩක් වෝම් පැත්තට අරන් ගිහලා මේකේ ෂැඩෝස් ටික පොඩ්ඩක් වෝම් පැත්තට ගෙනිහලා ඩ්‍රමැටික් ලුක් එකක් ගේන්න ඕන නම් අපිට පුළුවන් මේකේ බැලන්ස් එක මෙන්න මේ විදිහට ටිකක් බ්‍රවුන් වෝම් සයිඩ් එකට අරන් යන්න. මේක ඉතින් මේ විදිහට අපිට ෂැඩෝස් ඇඩ්ජස්ට් කරනවා වගේම ඊට පස්සේ අපිට පුළුවන් මිඩ් ටෝන්ස් වලටත් ගිහිල්ලා මෙන්න මේ වගේ අමුතු වෙනස් ලුක් එකක් මේකට අරන් දෙන්න. ඉතින් ඔයගලන්ට පේනවා මේක නිකන් ඩාර්ක් ඒරියාස් කොහොම වෙතත් මේ ඩාර්ක් ඒරියාස් ටික හැම මිතුරු වෙලා මේක මේ අනික් ඒරියාස් වලට මේ කෝල් ටෝන් එක බ්ලූ ටෝන් එක ඇප්ලයි වෙනවා. ඉතින් බිෆෝර් ඇන්ඩ් ආෆ්ටර් එකක් බැලුවොත් ඔයගලන්ට ලස්සනට තේරෙයි මේකේ තිබ්බ ඔරිජිනල් ලුක් එකකින් ඉඳලා මේ වෙනකොට කලර් එක මොන විදිහට වෙනස් වෙලා තියෙන කියලා. ඉතින් මේ දේවල් වලිනුත් අපිට කලර්ස් වල ඇඩ්ජස්ට්මන්ට්ස් කරගන්න පුළුවන්. ඉතින් කලර්ස් සාමාන්‍යයෙන් අපි ඇඩ්ජස්ට් කරගන්න කලින් අපිට පොඩි අයිඩියා එකක් තියෙන්න ඕනේ මොන වගේ ලුක් එකක්ද අපිට ෆොටෝ එකට අවශ්‍ය වෙන්නේ. ඒක නිසා මේ ලුක් එක ගන්න මොන විදිහේ කලර්ස්ද අපි මැනිපියුලේට් කරන්න ඕනේ. නැත්නම් මොන විදිහේ කලර්ස්ද අපි වෙනස් කරන්න ඕනේ කියන එක සම්බන්ධව පොඩි අයිඩියා එකක් ඔයගලන්ට තියෙන්න ඕනේ. ඉතින් මම මුලින් කිව්වා වගේ මේ අයිඩියා එක ඔයගලන්ට දවසින් දෙකකින් එන්නේ නැහැ. ටිකක් දවස් මේ වගේ ටූල්ස් පාවිච්චි කරලා එක්ස්පීරියන්ස් කරලා ඒ වගේම ගොඩක් ෆොටෝග්‍රාෆ්ස් වලට මේ වගේ ටූල්ස් ඇප්ලයි කරාම තමයි ඔයගලන්ට ඒ නොලෙජ් එක හම්බෙන්නේ. හැබැයි අද මේ වෙලාව ඔයගලන්ට පටන් ගන්න හොඳ තැනක්. ඉතින් වීඩියෝ එක පටන් ගන්නකොට මුලදී මම ඔයගලන්ට කිව්වා මතකද මම ක්‍රම 5ක් ගැන කියලා දෙන්නම්. ඒකෙන් පස්වෙනි ක්‍රමය ගොඩක් කට්ටිය කලර්ස් ඇඩ්ජස්ට් කරන්න Lightroom එකේ පාවිච්චි කරන්නේ නැති ක්‍රමයක් කියලා. නමුත් මේ ක්‍රමය නම් මම නිතරම පාවිච්චි කරනවා. මොකද මේ ක්‍රමයෙන් මම හරිම ආටිස්ටික් ලුක් එකක් තියෙන ෆොටෝග්‍රාෆ්ස් ක්‍රියේට් කරලා තියෙනවා. ඉතින් ඒ ක්‍රමය ගැන තමයි දැන් කියලා දෙන්න ලෑස්ති වෙන්නේ. මේකෙන් ඇත්තටම Lightroom එකේ ෆොටෝග්‍රාෆ් එකක් එඩිට් කරනකොට කලර්ස් ඇඩ්ජස්ට් කරන්න තියෙන ක්‍රම වලින් මෙන්න මේ කැලිබ්‍රේෂන් එහෙම නැත්නම් අපිට එඩිට් මෙනු එකේ සාමාන්‍යයෙන් පල්ලෙහාම හම්බෙන මෙන්න මේ ඔප්ෂන් එකත් අපිට හරිම ලේසියෙන් පාවිච්චි කරන්න පුළුවන්. මේකේ ඇත්තටම තියෙන වෙනස තමයි මේකේ ෆොටෝග්‍රාෆ් එකක් ඇඩ්ජස්ට් කරනකොට අපිට ප්‍රයිමරි කලර්ස් තුනකට චේන්ජස් ඇප්ලයි කරන්න පුළුවන්. ඒ කියන්නේ රෙඩ් ප්‍රයිමරි, ග්‍රීන් ප්‍රයිමරි සහ බ්ලූ ප්‍රයිමරි කියන ප්‍රයිමරි කලර්ස් තුනට තමයි ප්‍රධාන කලර්ස් තුනට තමයි මේ චේන්ජ් එක ඇප්ලයි වෙන්නේ. නමුත් ඕගොල්ලෝ හොඳට හිතලා බැලුවොත් මේක පොඩි දෙයක් තියෙනවා අපි ඔළුවේ දැනගන්න. දැන් සාමාන්‍යයෙන් මේකේ මේ විදිහට රෙඩ් ග්‍රීන් බ්ලූ කියලා තිබුණාට ඇත්තටම මේ ෆොටෝග්‍රාෆ් එක ඇතුලේ අපිට පේන රතු සහ අපිට පේන නිල් සහ අපිට පේන කොළ ගැන නෙවෙයි ඇත්තටම මේ ඇඩ්ජස්ට්මන්ට් එක කතා කරන්නේ. ඕගොල්ලෝ සාමාන්‍යයෙන් කැමරා ටෙක්නොලොජි ගැන පොඩ්ඩක් දන්නවනම් ඕගොල්ලෝ දැකලා ඇති කැමරා එක සෙන්සර් එකක්. කැමරා එක සෙන්සර් එකක් ගත්තාම කැමරා එකේ සෙන්සර් එකකින් ෆොටෝග්‍රාෆ් එක කැප්චර් කරන්නේ ඒකට ලැබෙන ආලෝකය උරා ගැනීමෙන් right. ඒ ආලෝකය උරා ගන්නකොට ඒ ආලෝකයේ තියෙන වර්ණ වලින් නිල් රතු සහ කොළ කියන වර්ණ තුන තමයි අයිඩෙන්ටිෆයි කරලා සෙන්සර් එකක් අයිඩෙන්ටිෆයි කරන්නේ. එතකොට සාමාන්‍යයෙන් අපි ගත්තොත් අපි සාමාන්‍ය ලෝකේ දකින්න විදිහට නෙවෙයි කැමරාවක සෙන්සර් එකක් ලෝකේ දකින්නේ. එතකොට කැමරාවේ සෙන්සර් එක ලෝකේ දකින්නේ මේ ප්‍රධාන වර්ණ තුන. ඒ කියන්නේ ප්‍රයිමරි කලර්ස් වෙන red, green and blue කියන කලර්ස් තුනෙන් තමයි දකින්නේ. එතකොට මොනවා හරි ආලෝකයක් කැමරාවකට ලැබුණාම කැමරාව ඉස්සෙල්ලම මේ ආලෝකය මේ red, green, blue කියන තුනට වෙන් කරලා ඊට පස්සේ ඒකෙන් අදාළ වර්ණය සංයෝජනයක් ඇති කරලා තමයි කැමරා එකේ සටහන් කරගන්නේ. ඒතර අපි ෆොටෝග්‍රාෆි එක දකින්න ඕනම වර්ණයක් කැමරා එක red, green and blue කියන වර්ණ තුනෙන් එකක් හැටියට තමයි ඉස්සෙල්ලාම දකින්නේ. දැකලා තමයි ඒක ස්ටෝර් කරන්නේ. එතකොට මේ Lightroom එකේ තියෙන calibration කියන adjustment එක ඇත්තටම සිද්ධ කරන්නේ මේ කැමරා එකේ sensor එකෙන් ගත්ත data information use කරලා. ඒ කියන්නේ කැමරාවේ sensor එකෙන් යම්කිසි වර්ණයක් රතු හැටියට අඳුරගත්තද ඒ වර්ණය තමයි මේ calibration කියන එකෙන් change කරන්නේ. ඉතින් සමහර විට ෆොටෝග්‍රාෆි එකේ රතු කියන වර්ණය තිබ්බෙම නැතත් අපි බලන ෆොටෝග්‍රාෆි එකේ තිබ්බෙම නැතත් මේක රෙඩ් කියන එක ඇඩ්ජස්ට් කරොත් යම්කිසි වෙනසක් අපිට බලා ගන්න පුළුවන්. මොකද ඒක ෆොටෝග්‍රාෆ් එක කැප්චර් කරගන්න වෙලාවේ සෙන්සර් එකෙන් ඒක රෙඩ් කලර් එක හැටියට අයිඩෙන්ටිෆයි කරලා එතන ඉඳලා තමයි කැප්චරින් කරලා තියෙන්නේ. ඉතින් මේ චේන්ජස් කොහොමද වෙන්නේ කියලා බලමු. හරිම ඉන්ට්‍රස්ටිං මේ වැඩේ. ඕකේ. මෙතන අපිට ඇත්තටම හම්බ වෙනවා ස්ලයිඩර්ස් 4ක් විතර හම්බ වෙනවා මේන් ස්ලයිඩර්ස්. එකකින් පළවෙනි තමයි මේ ෂැඩෝ ටින් කියන එක. ඒක ගැන මම දැම්මම කතා කරන්නේ නැහැ. නමුත් බලමු මේ ෆොටෝග්‍රාෆ් එකේ ඉතර රෙඩ් කියන කලර් එක ලොකුවට පේන්නේ නැති වුණාට මේක රෙඩ් කියන කලර් එක ගොඩක් තැන්වල තියෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි රෙඩ් කලර් එක අපිට ඇඩ්ජස්ට් කරාම මේකේ ටින්ට් එක වෙනස් වෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති හිව් එක රෙඩ් කලර් එක වෙනස් වෙනකොට කොහොමද වෙනස් වෙන්නේ කියලා. දැන් අපි ඇත්තටම මේකේ රෙඩ් කිව්වම අපිට නිකන් හරි හිතා ගන්න පුළුවන් මේ වැල්ල තියෙන හරියනම් රෙඩ් කියන කලර් එක තියෙනවද කියලා. ඒත් බලන්න මේකේ මේ අහසේ වර්ණයේ පවා වෙනස් වෙනවා රෙඩ් කියන එකේ හිව් එක වෙනස් කරනකොට. මේ තියෙන අහසේ වර්ණයත් වෙනස් වෙනවා. ඒ කියන්නේ කැමරාව ඔරිජිනලි මේ ෆොටෝග්‍රාෆ් එක කැප්චර් කරන වෙලාවේ සෙන්සර් එක මේ අහසේ තියෙන බ්ලූ කලර් එක පවා රෙඩ් කියන වර්ණයත් එක්ක එකතු කරලා තමයි කැප්චර් කරලා තියෙන්නේ. ඒක තමයි මේකේ තේරුම. ඉතින් මේ විදිහට අපිට රෙඩ් ප්‍රයිමරි එක වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම බලමු ග්‍රීන් ප්‍රයිමරි එක වෙනස් කරන්න පුළුවන්. මේ බලන්න අමුතුම ලුක් එකක් එන ෆොටෝග්‍රාෆ් එකට right. ඒ වගේම අපිට බ්ලූ ප්‍රයිමරි එක වෙනස් කරන්න පුළුවන්. මෙන්න මෙහෙම බලන්න. දැන් අපිට ලැබෙන වෙනස කොහොමද? මාර ඩ්‍රමැටික් ලුක් එකක් නේ.
ඊට පස්සේ අපිට ඕන නම් මෙන්න මේ විදිහට අමුතු ෆංකි ලුක් එකක් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ වගේ ලුක් එකක් අපි ෆොටෝග්‍රාෆ්ස් වල යූස් කරන්නේ නැහැ. මොකද මෙන්න මේ ලුක් එක නම් ඔයගොල්ලෝ ගොඩක් වෙලාවට දැකලා ඇති ටිකක් අර සයන්, ඔරෙන්ජ් කලර්, ඔපොසිට් කලර් ඩිරෙක්ෂන් වගේ යන ෆොටෝග්‍රාෆ්ස් ඔයගොල්ලෝ දැකලා ඇති. කැලිබ්‍රේෂන් එකෙන් මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට අපිට මේක චේන්ජ් කරන්න පුළුවන්. ඉතින් ඒ චේන්ජ් කරනවා වගේම සාමාන්‍යයෙන් අපි ගත්තොත් මේ බ්ලූ ප්‍රයිමරි එක මෙහෙම වෙනස් කරනකොට අපිට ඒක සැටියුරේෂන් එකත් අඩු වැඩි කරගන්න පුළුවන්. කොච්චර දුරට මේ වර්ණවල තීව්‍රතාවයක් තියෙනවද කියන එකත් වැඩි කරගන්න හරි අඩු කරගන්න හරි පුළුවන්. ඉතින් මෙන්න මේ ක්‍රමයත් අපිට පාවිච්චි කරලා ලස්සනට කලර් වෙනස්කම් කරගන්න පුළුවන්. දැන් අපි බලමු මේකේ බ්ලූ ප්‍රයිමරි එක පොඩ්ඩක් මේ විදිහට කරන ගමන් රෙඩ් ප්‍රයිමරි එක අපි පොඩ්ඩක් මේ පැත්තට ගෙනිච්චොත් බලන්න මේ ෆොටෝග්‍රාෆ්ස් දෙකේ තියෙන වෙනස. දැන් මේක ඔරිජිනල් ෆොටෝග්‍රාෆ් එක, මේ තියෙන්නේ අපි එඩිට් කරපු ෆොටෝග්‍රාෆ් එක. බලන්න හරිම වෙනස් අමුතු නිකන් ඩ්‍රමැටික් ලුක් එකක් මේ ෆොටෝග්‍රාෆ් එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි සාමාන්‍යයෙන් කලර්ස් ඇඩ්ජස්ට් කරගන්නේ මේ කැලිබ්‍රේෂන් කියන ෆීචර් එක යූස් කරලා. ඉතින් කැලිබ්‍රේෂන් කියන එක ගැන අපිට තව කතා කරන්න දේවල් තියෙනවා. ඒ වගේම මේකේ ෂැඩෝස් වලට ටින්ට් එකක් ඇප්ලයි කරන්න පුළුවන්. මේක අපිට ඇප්ලයි කරන්න හදලා දීලා තියෙන්නේ සාමාන්‍යයෙන් ලුක් එක අපිට අවශ්‍යම කරන ලුක් එක ගන්න නිකන් වයිට් බැලන්ස් එකේ වගේ ෂැඩෝස් වල ටින්ට් එක පොඩ්ඩක් වෙනස් කරගැනීමේ හැකියාව අපිට දීලා තියෙනවා. මේ විදිහට වෙනස්කම් කරගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ මතක තියාගන්න ඕන දෙයක් තමයි අනිවාර්යයෙන්ම Lightroom එකේ මේ විදිහට ගොඩක් ඔප්ෂන්ස් අපිට දීලා තිබ්බත් සමහර විට ෆොටෝග්‍රාෆ් එකක් අපිට එඩිට් කරගන්න සමහරවිට එක ඔප්ෂන් එකක් ඇති වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් සමහර විට ප්‍රෝ කෙනෙක් ගත්තොත් එහෙම නැත්නම් අපිට අවශ්‍යම කරන ලුක් එක අපිට ෆොටෝග්‍රාෆ් එකකට ගන්න ඕන නම් අපිට සමහරවිට මේ වගේ ෆීචර්ස් දෙක තුනක්ම පාවිච්චි කරන්න වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් white balance එක ඉස්සෙල්ලා හදලා ඊට පස්සේ hue saturation luminosity කියන එක පොඩ්ඩක් adjust කරලා ඊට පස්සේ tone curves වලින් පොඩි change එකක් කරලා අන්තිමට color grading කරලා අන්තිමට calibration වගේ දෙයක් කරන්න පුළුවන්. ඉතින් මේවා main features වුණාට අපිට සාමාන්‍යයෙන් isolation එක use කරන්න බෑ. ඒ කියන්නේ තනි තනිව use කරන්න බෑ. ගොඩක් වෙලාවට mix එකක් හැටියට hybrid එකක් හැටියට තමයි use කරන්න වෙන්නේ. ඉතින් ගොඩක් Lightroom Photoshop වගේ ඒවායි adjustments කරන කට්ටිය color grade කරන කට්ටිය මේ දේවල් දන්නවා. ඉතින් ඕගොල්ලොත් මේ වැඩේට අලුත් නම් හොඳට මතක තියාගන්න හැම ටූල් එකක්ම එකිනෙක වෙනස්. ඒ වගේම හැම ටූල් එකෙන්ම අපිට අලුත් දෙයක් කරන්න පුළුවන්. ඒ වගේම මේ ටූල්ස් එකතු කරාම අපිට ඊට වැඩිය නියම මරු අවුට්පුට් එකක් ගන්නත් පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරේ Lightroom පාවිච්චි කරලා කලර්ස් ඇඩ්ජස්ට් කරන්න පුළුවන් ක්‍රම පහක් ගැන. ඉතින් මේ ටූල්ස් පහ ඕගොල්ලෝ හරියට ඉගෙන ගත්තොත් ඕගොල්ලන්ට ගොඩක් දේවල් Lightroom එක ඇතුලෙන් කලර්ස් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඉතින් මම කලින් කිව්වා වගේ මේක මම ඩෙස්ක්ටොප් software එක පෙන්නලා ඩෙමෝ කරාට ඕගොල්ලන්ට මේක ඕගොල්ලන් ගාව Lightroom mobile version එක phone එකේ හරි tab එකේ හරි තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඒකෙත් මේ වැඩ ටික මේ විදිහටම කරගන්න පුළුවන්. ඉතින් Lightroom වගේ software එකක් පාවිච්චි කරනකොට අපිට අපේ editing workflow එක ඊළඟම ලෙවල් එකට ගෙනියන්න පුළුවන්. ඉතාමත්ම ලේසියෙන් හරිම වැඩ කරන්න ආස හිතන ඒ වගේම වැඩ කරාම හොඳ ලස්සන රිසල්ට්ස් ගන්න පුළුවන් software එකක් තමයි Lightroom කියන්නේ. ඉතින් මම බලාපොරොත්තු වෙන ඉස්සරහටත් Lightroom එක ගැන පොඩි පොඩි tips ටිකක් වගේම editing tutorials ටිකක් අරන් එන්න. ඉතින් මගේ channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ අලුත් දෙයක් අද ඉගෙන ගන්න ඇති කියලා. කමෙන්ට් එක දාන්න ඔයගොල්ලෝ පාවිච්චි කරන Lightroom software එක මොන වගේද එහෙම නැත්නම් මොන වගේ color grading tools ද ඔයගොල්ලෝ පාවිච්චි කරන්න කියලා. සෝෂල් මීඩියා එකෙත් අපි කතා කරන්න කැමති. ඉතින් අලුත් දේවල් තියෙනවා නම් මාත් එක්කත් බෙදා ගන්න කමෙන්ට්ස් වල දාන්න. මගෙන් තව මොන හරි වීඩියෝස් ඉස්සරහට අවශ්‍ය නම් ඒකත් පොඩ්ඩක් මතක් කරලා දාන්න අමතක කරන්න එපා. එහෙමනම් ඊළඟ වීඩියෝ එකෙන් ආපහු හම්බෙනකම් happy photography.